තමරි නම් පොඩ්ඩක් මේ ට්‍රේන් වෙලා ආවා. ඉතින් තමරි කිව්වා මාව ට්‍රේන් කරනවා කියලා. ඔව් මෙයාව අද පුරුදු කරා. ගිහලා බලමු මාත් පොඩ්ඩක් එකපාරක් බහැලා ආවා තෙමිලා. මේ GoPro එක අරන් යන්න. ඉතින් ලස්සනයි මම එකපාරක් ගියා දැන්. ගිහලා බලමු. ලස්සනයි. මට ඒක වචන වලින් විස්තර කරන්න විෂුවල් පෙන්නනවා. ස්නෝකලින් එක ඉවර කළා උන් අපි ආවා. දැන් තමයි ඉවරනේ. අපි ගොඩක් වෙලා හිටියනේ. ටය මං හිතන්නේ 12 1 2 3 දැන් 3ට විතර ඇදෙන්නේ. ඔව් 3ට විතර ගොඩක් වෙලා අපි දැන් හිටියා. එන්න හිතෙන්නේ නැහැ. ඇත්තටම කිව්වොත් මාර ලස්සනයි. අපිට යන් කිව්ව එකයි ආවේ නැත්තම් එන්නේ නැහැ අපිට නේද? ඔව්. ඉතින් කියන්න ඕනේ පළවෙනි ස්නෝකලින් එක්ස්පීරියන්ස් එක. කලින් අපි අර ඩයිවිං එකක් try කරා. ඒක එච්චර අපිට ලස්සනට මුහුද බලන්න බැරි වුණා. උණුවටුනේ ගිහිල්ලා. උණුවටුනේ ගිහිල්ලා. ඉතින් එදා මුහුද පැහැදිලි මදි ඉඳා. ඒ වීඩියෝ එක දැම්මෙත් නැහැ. ඉතින් හැබැයි ඩයිවිං එකට වඩා මේක ගොඩක් ලේසි. ලේසි සහ මේක වෙනස්. ඉතින් අනිත් දේ තමයි මේ ඕගොල්ලෝ ස්නෝකලින් කරනවා නම් හරියට ඉගෙනගෙන ඒ දේ ගැන විස්තර දැනගෙන ස්නෝකලින් කරන්න. මොකද දැනට ගොඩක් කොරල් පාර විනාශ වෙලා තියෙනවා. ඉතින් මේ දේවල් නිසා සමහරක් වෙලාවට අපි වුණත් දැන් අපි දන්නේ නැතුව ඔතනට ගියා නම් අපිත් ඒව පාගන්න ඉඩ තියෙනවා. අපි දන්නේ නැහැ මේක මොකද්ද මේ මොකද්ද කියන දේ. ඉතින් ඕගොල්ලොත් මේ දේ try කරනවා නම් අනිවාර්යෙන් try කරන්න. මේ වගේ දේවල් ජීවිතේ අපි අත්දැකීම් ගන්න ඕනේ. ඉතින් ඕගොල්ලොත් හරියට කාගෙන් හරි දැනුම් තේරුම් ඇතිව මේ වගේ තැනකට ඇවිල්ලා ස්නෝකලින් කරන්න කියලා තමයි එක පණිවිඩයකට දෙන්න තියෙන්නේ. මේවා අපේ අතිනුත් විනාශ වෙනවා. ඒ වගේම අපි මේකට මුහුදට අපද්‍රව්‍ය බැහැර කිරීමෙන් මේවා විනාශ වෙනවා. ඉතින් ඒක හින්දා අපි ඒ ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. අනිත් අපි දැක්ක ලස්සන මාළු දැක්කා, ලස්සන කොරල් පාර දැක්කා. ඔව් ඇත්තට මේක ජීවිතේ මං හිතන්නේ මුහුදයට අත්දැකීමක් ඇස් දෙකෙන් හොඳටම දැක ගන්න ලැබිච්ච පළවෙනි අවස්ථාව. ඉතින් ඔබ පළවෙනි පාට එකට දැක්කේ. ඔව්. ඉතින් ඒ ගැන ගොඩක් සතුටුයි. ඒක අපිට අමතක නොවන දෙයක් වෙයි. ඉතින් එහෙනම් අපි දැන් කන්න යනවා ආයිත් අපි ආපු තැනටම. ඊට පස්සේ අපි ආයිත් සූබ අයිලන්ඩ් එකට යනවා. ඔව් සූබ අයිලන්ඩ් එකට ගිහලා බලමු අපිට හවස වෙලා තිබ්බොත් අපිට පොඩ්ඩක් ඇවිදලා කරලා පූල් එකකුත් තියෙනවා පොඩ්ඩක් බහලා ඉන්න පුළුවන් දෙයක්. සූබ අයිලන්ඩ් එකේ විස්තර ඔයගොල්ලන්ට කියන්න. ඔව් ඒක විස්තරත් කියන්න. ඒ වගේම ආයි මතක් කරන්න ඕන අර ක්ලීනින් ප්‍රොජෙක්ට් එක අපි හෙට උදේ තියෙනවා. ඉතින් අද දවසේ දැන් අපි මේ ඉන්නේ පිජන් අයිලන්ඩ්. අපි ඔයගොල්ලන්ට කලින් කිව්වා මං හිතන්නේ. ඉතින් පිජන් අයිලන්ඩ් එකේ ඉන්නේ. එහෙනම් මේ වෙලාව අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සාමාන්‍ය අධිකාරී ආචාර්ය ටර්නි ප්‍රදීප් කුමාර් මහතා. ඉතින් ඇත්තටම මෙතුමා තමයි අද අපිව ස්නෝකලින් කරන්න පුරුදු කරේ. ඒ වගේම අපිව පරිස්සමෙන් රැක බලාගත්තේ. මේ හැම දෙයක්ම කරේ මෙතුමා තමයි. ඉතින් අපි මෙතුමාගෙන් අහලා බලමු මොනවාද මේ මුහුදේ තියෙන වැදගත්කම. මොකද අපි ඕගොල්ලන්ට කලින් කිව්වා මේ මුහුදේ කොච්චර වැදගත්ද කියලා මිනිස්සුන්ට. ඉතින් ඒ ගැන අපි පොඩි වචන ටිකක් කියමු මේ කොහොමද මේ මුහුද මිනිස්සුන්ට වැදගත් වෙන්නේ කියලා. අතර මේ ලෝකයේ සම්බන්ධ ප්‍රයත්න තීරණය කරන ක්‍රිටිකල් ෆැක්ටර් එක තමයි කියන්නේ අත්‍යවශ්‍ය සාධක තමයි මුහුද. ඒක අපි මුහුදට කියන්නේ අපි මේ පෘථිවියේ තියෙන බ්ලූ හાર્ට් එක කියලා. නිල් හදවත කියන්නේ ඒක. ඒතර අපි දන්නවා අපේ සිරුරේ හදවත කියන්නේ තාමත් වැදගත්ම අවයවයක්. ඒතර මේ පෘථිවියේ තියෙන වැදගත්ම දෙයක් තමයි මුහුද. ඒතර මේ හાર્ට් එක සෞඛ්‍යමත්ව අවශ්‍ය පරිදි ඒ ගැස්ම තිබ්බේ නැත්නම් අනිවාර්යෙන් අපේ ජීවිතේ නැති වෙනවා. වගේම මේ නිල් හදවත හරි විදියට පැවතුනේ නැත්නම් ඒ වගේම හරි විදියට ක්‍රියාකාරී නොවි වෙනසකට වාජින වුණොත් අපේ පෘථිවියත් අපේ සම්පූර්ණ අවසාන වශයෙන් මට දක්වන්න පුළුවන්. පෘථිවිය අවසානය කියලා කියන්නේ අපි මානව සංහතියේම අවසානයක් කරන නිසා මේ නිල් හදවත අපිට මනුෂ්‍ය සංහිතය වශයෙන් සංහතිය වශයෙන් සහ
ශ්‍රී ලාංකිකයන් වශයෙන් දෙපැත්තම අපි වැදගත් වෙන නිසා මේ නිල් හදවත කියන අධ්‍යයනය කිරීම, ඒ කියන්නේ දැනුවත් වීම ඉතාමත් වැදගත්. ඒතර මම හිතන්නේ මෙතෙක් කිසිදා නොදකපු මුහුදක් ඔබ සියලු දෙනා වලදායක ගත්තා. ඒතර ජීවිතේ මුල් වතාවට ඒක කවදාකවත් මේ අසිරිය දකින්න කෙනෙක් ආයිත් කවදාකවත් ගොඩබිමට හැරලා ගොඩබිම එක්ස්ප්ලෝර් කරන්න වඩා නිතරම බලන්නේ මුහුදට බයි. ඒතර මෙන්න මේ ඒකයි තියෙන අනිකුත් ඒකේ මුදේ තියෙන මේ වැදගත්කම. ඒතර මෙන්න මේ අපේ ව්‍යායාමයේ ඔබ සියලු දෙනාම හරහා අපි කරන්නේ මේ රැප් වෙලා තියෙන මුහුද අන්රැප් කරලා පෙන්නන එක. පෙන්නලා තව මුහුද කොට රැක ගන්න අපි රැක ගන්න. ඒ වගේම සමස්ත පෘථිවිය රැක ගන්න අවශ්‍ය පරිසරයට ආදරය කරන සියලු දෙනාගම සියලු දෙනාම එකම රොත්තකට ගන්න එක තමයි මේ සම්පූර්ණ ක්‍රියාදාමයේ අවසාන මේ ඵලයෙන් අපි මේදී අපි හිතාගෙන ඉන්නේ. අනිවාර්යයෙන්. ඉතින් බොහොම ස්තුතියි ඔබතුමාට. මේ ඒ වගේම හෙට දවසේ අපි ක්ලීනින් ප්‍රොජෙක්ට් එකක් සංවිධානය කරලා තියෙනවා. ඉතින් ඒ ගැනත් අපි මෙතුමත් එක්ක විස්තර හෙට දවසේ අතුලත කතා කරමු. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක ටිකක් දික් වෙයි. හැබැයි ඕගොල්ලන්ට වටිනවා. මොකද අපි මෙච්චර කල් වීඩියෝස් කරේ ගොඩබිම ගැන තියෙන දේවල්, ගොඩබිම තියෙන ලස්සන. ඉතින් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙයි සමුද්‍රය කොච්චර ලස්සනද, සමුද්‍රය කොච්චර අපිට වටිනවද කියලා ගොඩබිමට වැඩිය. ඉතින් එහෙනම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි ඊට පස්සේ දැන් සෝබ අයිලන්ඩ් එකට ආයි යනවා. සෝබ අයිලන්ඩ් එක විසිට් එකක් කරන්න ප්ලෑන් අද රාත්‍රී කාලේ තියෙන අපේ කැමරා පොයින්ට් කියලා තැනක් තියෙනවා. කැමරා පොයින්ට් එක ඊට පස්සේ තිරුණාමලේ හාබරය කියන වරාය සිලුම් තැන නරඹන්න පුළුවන් එක තැනක්. ඊට පස්සේ එතනින් පහළ තව තියෙනවා. ඊට කුඩා වෙරළක් තියෙනවා. ඊට පිරිසිදු වෙරළක් ආයිත් මුහුදේ නාන්න පුළුවන් අයිඩියල් තැන. ඒතර අපිට ආයිත් නාන්න අවශ්‍යතාවයක් තියෙනවා. අපි ගිහිල්ලා ඊට පස්සේ අපි ඊළඟ ස්ටෙප් එක දෙන්න. ඒක කරලා අපි ඊ වගේම ආයිත් ගිහිල්ලා අද කතා කරලා දෙයි අපි සාරාංශගත කරලා මේකෙන් අපි තව සාකච්ඡාවකට පැයකට සාකච්ඡාවකට යමු වෙලා අද දවසේ කටයුතු කියවම අමාරුකම් තමයි අද බලාපොරොත්තු වෙන්නේ. ඔව්. ඉතින් මෙතුමා අපිට ඊයේ දවසේදී සෑහෙන දේවල් මම හිතන්නේ පින්තූරත් එක්කම විස්තර කරා ගොඩාක් දේවල්. ඉතින් ඒ ගැන අපි සෑහෙන දැනුවත් වුණා. ඉතින් ඕගොල්ලන්ගේ මේ වගේ පොඩි කෙටි දැනුවත් කිරීමක් තමයි මේ වීඩියෝ එකෙන් කරේ. අපි ඉස්සරහට අපේ ක්ලීනින් ට්‍රෙන්ඩ් එක හරහා ඕගොල්ලන්ව හැම වීඩියෝ එකෙම දැනුවත් කරන්න මේ සාගරයේ වැදගත්කම. ඉතින් බොහොම ස්තුතියි ඔබතුමාට අපිත් එක්ක එකතු වුණාට. ස්තුතියි අපිට ආරාධනා කරාට මේ ගමනට. Good morning. අද අපි ට්‍රින්කෝ වල සෝබ අයිලන්ඩ් එකේ ගත කරන 3 වෙනි දවස. ඒ වගේම අවසාන දවස. ඔව්. ඉතින් අපි සෝබ අයිලන්ඩ් එකේ ගත කරා මේ දවස් තුනම. ඉතින් ඕගොල්ලන්ට පෙන්වන්න බැරුණා මේ සෝබ අයිලන්ඩ් එකේ කොහොමද ලස්සන කියලා. බ්‍රේක්ෆාස්ට් අරගෙන අද මෙහෙම පිටත් වෙනවා. ඊට පස්සේ වැඩසටහන් ටික අපි දැනුවත් කරන්න. එහෙනම් බලලිමු. අපි යනවා ක්ලීනින් ප්‍රොජෙක්ට් එක වෙන තැනට. ත්‍රිකුණාමල වරාය බලන්න යනවා කිව්වා. ඒ වගේම ඉන්න හැමෝටම කාර්ය බහුල රැකියාවක් නිසා මේක මේ කට්ටියට කොළඹට පිටත් වෙන්න ඕනි කියලා කිව්වා. අර ක්ලීනින් ප්‍රොජෙක්ට් එක අනිවාර්යෙන් සහභාගී වෙන්න ඕන නිසා අපි තුන් දෙනාත් එක්ක යනවා ඒකට. ටෝබ් අයිලන්ඩ් එකෙන් චෙක් අවුට් වෙනවා. ඒකයි මේ බෑග් ටිකත් ඔක්කොම එල්ලගෙන යන්නේ. අපි මේ ටික බස් එකට දාලා වෙනම වෑන් එකකින් එතනට යනවා. ඉතින් ගිහිල්ලා ඒ ගැන වැඩි විස්තර කතා කරමු. ගුඩ් බයි කියනවා සෝබ අයිලන්ඩ් එකට. බීච් එකේ ගොඩක් කුණු දානවට වැඩිය බීච් එකෙන් ගහගෙන ආපුවා තමයි තිබුණේ. ඒ කියන්නේ උදාහරණයකට වශයෙන් ගත්තොත් දැන් අපිට අපිව දැනුවත් කරා සෙමිනාර්වලදී නුවරඑළියෙන් ටොපිකොලයක් දැම්මත් ඒක සමහරට ගඟකින් ගහගෙන ඇවිල්ලා ආයි මුහුදටමයි වැටෙන්නේ. ඉතින් මුහුදේ තියෙන කුණු ටික ආයි ගොඩ බිමට ගහගෙන එනවා. ඒ වගේම මුහුදේ ටිකක් රැඳෙනවා. ඉතින් ඒ වගේම අද වර්ල්ඩ් ඕෂන් ඩේ එක. ඉතින් අද වගේ දවසක මේකට සහභාගී වෙන්න ලැබිච්ච එක ගොඩක් වාසනාවක් නේ. ඒකයි අනිත් එක වර්ල්ඩ් ඕෂන් ඩේ එක කියලා අද විතරක් එක දවසක්
කියලා මේක නම් කරන්න ඕනේ නැහැ. හැමදාම මේ දේ අපේ අතින් වෙන්න ඕනේ. අපි මේ දේවල් අපේ පරිසරය, අපේ සාගරය මේ හැම දෙයක්ම අපි රැක ගන්න ඕනේ. අනිවාර්යයෙන්. ඉතින් හැමදාම අපි කරේ ගොඩබිම ලස්සන ඔයගොල්ලන්ට පෙන්නපු එක. ඉතින් මේ සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය විසින් අපිට පෙන්වුවා මේ මූද කොච්චර ලස්සනද කියලා. මූද රැල්ල පාගන්න විතරක් ගියා අපි. මූද ගැන සෑහෙන දේවල් දැනගත්තා. ඉතින් මුහුදට ආදරය කරන්න ඉගෙන ගත්තා. මුහුදට ආදරය කරන්න ඉගැන්නුවා. ඉතින් එහෙනම් අපි හාබර් එක පැත්තට ගිහිල්ලා මේ පැත්තේ වීඩියෝ ටික දාගෙන ආයිත් හම්බෙමු. වරායේ පොඩි ටුවර් එකක් ගිහිල්ලා ආවා. ඉතින් ඒ වගේම අපිට අනිවාර්යයෙන්ම කතා කරන්න ඕන පුද්ගලයෙක් හිටියා. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ මාධ්‍ය නිලධාරීතුමා තමයි මේ ඉන්නේ. මට අහන්න හිතන ප්‍රශ්නයක් සෞම්‍යයෙන් ඇයි අපිට කතා කරේ කියලා. මොකද ඒක මේ දවස් 3ේම මට තිබ්බ ප්‍රශ්නයක් සෞම්‍ය අල්ලගන්න වෙලාවක් නැතුව ඉතින් සෞම්‍ය ඇත්තටම ඇයි අපි මේ වැඩේට සම්බන්ධ කරගන්නේ? ඔව් ඇත්තටම කසුන් මෙහෙමයි. දැන් අපේ සාමාන්‍ය සාම්ප්‍රදායික මාධ්‍ය ධාරාවන් දෙක තමයි ඉලෙක්ට්‍රොනික සහ ප්‍රින්ට් මීඩියා දෙක. නමුත් ඇත්තටම අද වෙනකොට මේ සමාජයේ විශේෂයෙන්ම තරුණ පරම්පරාවට ලොකු බලපෑමක් කරන්න පුළුවන් මාධ්‍ය තමයි සෝෂල් මීඩියා, විශේෂයෙන් YouTubersලා වගේ අය. ඉතින් ඒ නිසා අපි තීරණය කර විශේෂයෙන් මම අපේ කළමනාකාරීත්වයට ගන්නවා සිටියා. අනිවාර්යයෙන්ම අපි මේ පාර YouTubersලා විශේෂයෙන්ම තරුණ ප්‍රජාව අතරට යන හැමෝගෙම හිත දිනා ගන්න පුළුවන් වැඩ කීප දෙනෙක් අපි සම්බන්ධ කරගමු කියලා. ඉතින් කසුන් කියන්නේ ඒ වගේ දක්ෂයෙක්. ඉතින් ඔයගොල්ලන්ගේ YouTube channel එක සහ ඒ වීඩියෝස් ජනතාව බලනවා, ආදරෙන් පිළිගන්නවා. අපිත් රජයක් විදියට සහ මාධ්‍යකරුවන් විදියට මේ දේවල් එක්ක ඉන්නවා. ඉතින් අපි හිතුවා ඔයගොල්ලෝ සම්බන්ධ කරගන්න ඕනේ. මොකද ඇත්තටම මේ පරිසරය රැකගන්න පණිවිඩය තරුණ පරම්පරාවට අපි ගෙන යා යුතුයි. අපි අර මං අර ඔයාලට කතා කරද්දි මං කිව්වේ ලස්සන පුංචි කතාවක්. ඉස්සර මිනිස්සු බස් වල සිගරට් බිව්වා. බස් එකේ ගහලා තියෙන දුම්බීම තහනම් කියලා. දැන් බස් එක ඒක ගහලා තිබුණත් නැතත් කවදාවත් කිසිම කෙනෙක් බස් එකේ සිගරට් බොන්නේ නැහැ. ඉස්සර ෆිල්ම් එක අපි දැක්ක සිගරට් එක අතේ තියාගෙන නිකන් හරි මේ උජාරුවෙන් ඉන්නේ. චණ්ඩියා වගේ පෞරුෂත්වයේ පර්සනැලිටි එකේ සාධකයක් සිගරට් එක. අද මිනිස්සු සිගරට් බොනවා. හැබැයි ඒක අර හිතන විදිහ මයින්ඩ්සෙට් එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් අපිට කරන්න ඕනේ මෙන්න මේ විදිහ මිනිස්සු මේ කුණු හොරෙන් පාරට විසි කරලා යන එක නවත්තන්න, තමන්ගේ අතේ තියෙන වතුර බෝතලේ සංචාරය කරන අතරතුරේ ජනේලෙන් එළියට විසි කරන එක නතර කරලා මිනිස්සු මේ පරිසරයට ආදරය කරන, පරිසරය ගැන හිතන, මේක අපේ රට රැකගන්න පරම්පරාව බිහි කරන එක. දැන් අපිට වයසක වැඩිහිටි උදවිය හදන්න බැරි වෙයි. හැබැයි තරුණ ප්‍රජාව අද වෙනකොට ලොකු ප්‍රබෝධයක් තියෙනවා. මේ බීච් ක්ලීන් අප්ස්, පරිසරය සුද්ධ කරන වෙන ක්ලීන් අප්ස්, මේ වගේ දේවල් හොඳ දේවල් සෑහෙන්න කරනවා. ඉතින් ඒ සඳහා ඕගොල්ලෝ වගේ තරුණ කණ්ඩායම් විශිෂ්ට දායකත්වයක් ලබා දෙනවා. ඒක නිසාම තමයි අපි මේ වැඩේට සම්බන්ධ කරගත්තේ. අපි ඉදිරියටත් ඕගොල්ලන්ව සම්බන්ධ කරගන්නවා. තව අලුතින් ඉස්සන වැඩ කරන්න, හොඳ වැඩ කරන්න, මේ පරිසරය රැකගන්න, තරුණ පරම්පරාවට ආදරෙන් ආමන්ත්‍රණය කරන්න. එච්චරයි ඉතින් ලොකු දේවල් කියන්න ඕනේ. අපි වැඩේ කරලම වෙන්නව නේද? thank you very much. අපිත් ඇත්තටම ඉඳන් ඉතින් අපි travel video එකක් කරනවා. අපි මේකේ ආතල් එකේ කට්ටිය බලනවා කියලා. ඒ වුණාට ඔයා අපිව තේරුම් ගත්ත විදිහ අපිට සෑහෙන්න වැදගත්. මොකද අපිට වගකීමක් දීලා ඔයා අපිව තේරුම් ගත්තා මේ සමාජෙට අපේ YouTube channel එක බලන යාළුවන් මේ පණිවිඩය ගෙනියන්න පුළුවන් කියලා. ඉතින් ඒකට thank you very much කියන්න ඕනේ. විශේෂයෙන් මේ ඕගොල්ලෝ පෙන්නනේ ලස්සන හැමදාම අපි තියාගන්න එපා. ඒක නිසා ලස්සන පෙන්නන අතරතුරේ අර මැසේජ් එකත් පුළුවන් තරම් දෙන්න. මේක රැක ගන්න. අනිවාර්යයෙන්. thank you very much අපිට කතා කරාට. ඉතින් දැන් අපි කොළඹ යන්න කියලා හදන්නේ. අපේ වැඩ ටික අද දවසට මේ දවස් 3 අපි ත්‍රිකුණාමලයේ ගොඩක් සුන්දර කාලයක් ගත කරා. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒ වගේම මේ ආයිත් මතක් කරන්න ඕනේ සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සාමාන්‍ය අධිකාරී ටර්නි ප්‍රදීප් මහත්මයාවත් ඒ වගේම අපිට මේ වැඩේට ආරාධනා කරපු, අපිව විශ්වාස කරලා අපිට මේක ඕගොල්ලන්ට මැසේජ් එක දෙන්න පුළුවන් කියලා විශ්වාස කරලා ආරාධනා කරපු සෞම්‍ය ඒකනායක මහතාටත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ක්‍රූ එකටත් අපිට සපෝට් එක දුන්නා. ඒ වගේම නාවික හමුදා වේ සේවය කරන සියලු දෙනාම මතක් කරනවා ආදරෙන් මේ වෙලාවේ. ඒගොල්ලොත් අපිව ආදරෙන් රැක බලා ගත්තා. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක ඉවරනකම් බලපු කෙනෙක් නම් ඔයා
ඔයා තමයි මේ පරිසරයට ආදරය කරන එකම කෙනා මම විශ්වාස කරන විදිහට. ඒ වගේම පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයා මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා නම් මොකද ඔයා තමයි අපේ channel එකටත් මේ පරිසරයටත් හැමදෙනාටම ආදරය කරන කෙනා. ඒ වගේම තව වැඩි විස්තර ඔයගොල්ලන්ට තව මොන හරි බලා ගන්න ඕන නම් අපිත් එක්ක තව ගියා අපිත් එක්ක තව YouTuber කෙනෙක් ෂෙනල් ගුණසේකර ඔයාලට පුළුවන් එයාගේ channel එකේ ගිහලා එයාත් වීඩියෝ එකක් දාලා තියෙනවා මම හිතන්නේ දැන් දාලා ඇතිනේ. ඔව්. ෂෙනල්ට ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ මොකද ෂෙනල් අපේ ෆොටෝස් අරන් දුන්නා අපේ වීඩියෝ ටික කරලා දුන්නා. ෂෙනල්වත් subscribe කරන්න. අපේ channel එක travel with wife ඔයගොල්ලන්ට පුළුවන් අපිව subscribe කරන්න. ඒ වගේම bell button එක click කරන්න. අපේ Instagram profile එකක් තියෙනවා travel with wife. Facebook අපිව follow කරන්න අපිට like එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ හොඳ message සමාජයට ගෙනියන්න. ඉතින් අයිම තව වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.